What's up guys? Nama Lee. අද වීඩියෝ එකේ අපි අශ්වගන්ධ සප්ලිමන්ටේෂන් ගැන බලන්න යන්නේ. කොහොමද මේ ප්‍රොඩක්ට් එක අපි තෝරගන්නේ? මොකක්ද ප්‍රොඩක්ට් ලේබල් එකේ බලන්න ඕනේ පර්චේස් කරන්න කලින්. පාවිච්චි කරනවා නම් අපේ ෆිට්නස් අරමුණු වලට, මසල් බිල්ඩින්, ෆැට් ලොස් අරමුණු වලට දවසේ කොයි වෙලාවටද ගන්නෙ? මොකක්ද මාත්‍රාව? මේ වගේ ප්‍රැක්ටිකල් ඉන්ෆර්මේෂන් ටික. ඒ වගේම මේක පාවිච්චි කරන්න ඕනේ කාලයක් තියනවාද? මොනවා හරි අතුරු ආබාධ තියනවාද? ඒවට මුණ දෙන්න අපිට මොනවා හරි පෙර සූදානම් කියලා කරන්න පුළුවන් දේව මග ඇරව ගන්න. අද අපි ඔක්කොම ඩිස්කස් කරමු ගයිස්. වෙනද වගේ මතක් කරගන්න ඕනේ ඕනම සප්ලිමන්ට් එකක් පාවිච්චි කරන්න කලින් ගිහිල්ලා මෙඩිකල් ප්‍රොෆෙෂනල් කෙනෙක් හම්බෙන්න. මම ඒ පුද්ගලයා නෙමෙයි. ස්පෙෂලි මොනවාරි මෙඩිකේෂන් එක පාවිච්චි කරනවා නම් ඔයාලට හෙල්ත් කන්ඩිෂන් මොනවාරි එල්මන්ට්ස් මේ වෙලාවේ තියෙනවා නම් go meet a doctor. Okay? දැන් මේ වීඩියෝ එක හදන්න මම කියවපු ඔක්කොම ස්ටඩීස් ඔක්කොම ආටිකල්ස් මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒවා ගිහිල්ලා බලන්න. දැන් ගයිස් මේ වීඩියෝ එකට thumbs up එකක් දෙන්න පටන් ගන්න කලින් මගක් යනකොට හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න. ඉවර වෙනකොට super information ටිකක් වලට හම්බුනා නම් practical information ටිකක් හම්බුනා නම් වගේ යාළුවෙක් එක මේක දාන්න. මුලින්ම අපි බලමු මේ supplement එක අපි තෝරනකොට product එක මොනවද label එකේ බලන්න ඕනේ. වැදගත්ම දේ තමයි guys mix කරපු products ගන්න එපා. මොකද මම mix කරලා කියලා අදහස් කරන්නේ අශ්වගන්ධ සහ වෙනත් ඖෂධ mix කරලා එනවා මිලිග්‍රෑම් 300ද 400ද ඔහොම කියලා. ඒව ගන්න එපා. මොකද ඔය mix කරලා තියෙන ඖෂධ වලින් මොනවද වෙන්නේ? who knows, right? මම දන්නෙත් නෑ, ඔයා දන්නෙත් නෑ, දන්න අය ඉන්නවනේ ඒක මේ වීඩියෝස් හදන්න. but ඒව ගන්න එපා. it doesn't make sense. අපිට ඕනේ මෙතන අශ්වගන්ධ විතරයි. ඒකත් අපිට අශ්වගන්ධ ඒ ශාකයේ මුල තමයි වැදගත්. එතන තමයි වැඩිම potency එක තියෙන්නේ මට මතක විදියට. ඒතකොට කොළ වලින් stem එකෙන් ගන්න ඒව label එක අහලා තියෙනවා. හොඳට කියවලා බලන්න අහලා තියෙනවා. ඒක ගන්න එපා. මුල විතරක් ගන්න. dosing information ගැන අපි කතා කරමු. but ඊට කලින් අපි පොඩ්ඩක් අශ්වගන්ධ ගැන පොඩි discussion එකක් යම්. මේක කොහොමද වගේ ඇඟට effect එකක් ගේන්නේ කියලා. අශ්වගන්ධ පාවිච්චි කරනකොට අපේ ඇඟට මොකක්ද වෙන්නේ? අශ්වගන්ධ supplement එකෙන් ඔයගොල්ලෝ අහලා ඇති cortisol අඩුවීමක් වෙනවා. cortisol කියන්නේ අපේ ඇඟේ හෝමෝන් එකක්. මේ හෝමෝන් එකට විවිධ රාජකාරී තියෙනවා. ආතතිය පාලනය කරන්න උදව් කරනවා විතරක්ම නෙමෙයි. වගේ blood sugar management වලට, වගේ immune responses වලට. මේ වගේ වෙනත් වගකීම් එකට තියෙනවා. Okay, so ඒ point එක හොඳට ඔලුවට දාගන්න. cortisol වලින් stress manage කරනවා විතරක් නෙමෙයි වෙනත් වගකීමුත් තියෙනවා. දැන් මේ cortisol අඩුවීමෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්ද muscle වර්ධනයක්, fat loss වැඩිවීම? බෑ. අපිට ඒකෙන් විතරක් බෑ. එතකොට මොකක් හන්දද අපිට මේක වෙන්න පුළුවන් කියලා හිතන්න පුළුවන්. right? Maybe testosterone increase එක. yes. cortisol අඩුවීමක් වගේම අශ්වගන්ධ වලින් පෙන්වලා දීලා තියෙනවා testosterone increase එකක් වෙනවා කියලා. මේක වෙන්නේ කොහොමද කියලා මම තාම හරියට කියවලා බලනවා. තාම මට හරිය understanding එකක් නැහැ. හැබැයි මම දන්නවා axes දෙකක් තියෙනවා. HPA axis, HPG axis කියලා. මේ වගේ ඇඟේ hormonal පද්ධතියේ විවිධ systems. Okay, hormonal පද්ධතියේ තියෙන විවිධ sub components කියලා හිතන්නකෝ. ඒ කියන්නේ HPA axis එක වගේ hypothalamus එක, pituitary gland එක වගේ adrenal gland එක පොඩි තියෙනවා. නිකන් cycle එකක් වගේ. එහෙම හිතන්නකෝ. and HPG axis කියලා තියෙනවා hypothalamus, pituitary gland and gonads, right? වගේ ඇට දෙක නැත්නම් සහෝදරියක් නම් වගේ පිටර දෙක. ovaries. දැන් මේ systems interconnected එකට එකක් feedback වෙනවා වෙලාවකට, right? So it's quite complicated. මම හරියට දන්නේ නැහැ. ඒ නිසා මම බොරුවට මේක ගැන තව discuss කරන්න යන්නේ නැහැ. but ඔය connection එක හරහා අපිට හිතා ගන්න පුළුවන් cortisol අඩුවීම, testosterone වැඩිවීම. but ඔය දෙක එකතුව අපිට පුළුවන් හිතන්න muscle building improvement එක, fat loss improvement එක දකින්න පුළුවන් කියලා. Bad guys, it's not good enough. Especially testosterone increase එක 10, 15, 20% වැඩි වුණා කියලා කිසි දෙයක් ඇඟට අමුතුවෙන් වෙන්නේ නැහැ. right? දැන් ඔයාගේ normal testosterone මට්ටම සාමාන්‍ය level එකට වඩා අඩු නම් yes මේ වගේ supplement එකකින් ඔයාලට ප්‍රයෝජනයක් තියෙන්න පුළුවන්. හැබැයි guys ඒ වගේ situation එකකදී කරන්න ඕනේ හොඳම දේ මේ ප්‍රශ්නේ විසඳ ගන්න ඕන නම් endocrinologist කෙනෙක් හම්බෙන්න, වෛද්‍යවරයෙක් හම්බෙලා හරි ඔයාගේ ඇඟට අවශ්‍ය තියෙන deficiency එක පුරවන්න therapy එකක් කරගන්න. Okay, so that's the practical, the best advice I can give testosterone අඩුවයට. සාමාන්‍ය මට්ටමේ තියෙන අයට මේ supplement එක ගන්නකොට 10, 15, 20% testosterone increase එකක් වුණා කියලා ඔයාගේ ඇඟේ අලුතෙන් අමුතුවෙන් muscle හැදෙන්නේ නැහැ. අලුතෙන් අමුතුවෙන් fat loss වෙන්නේ නැහැ. හැබැයි මොකක් හන්දද possibly අශ්වගන්ධ වලින් අර වගේ effect එකක් ගේනවා නම් ගේන්න පුළුවන්. muscle building improvement එක, fat loss improvement එක. එක
එකම විදිය මට පේන්නේ නිින්ද. මට විතරක් නෙමෙයි මේක මම හොයාගත්ත දෙයක් නෙමෙයි මේ අන්ඩර්ස්ටෑන්ඩින්ග් එක මටත් ආවේ ඩොක්ටර් ලේන් නෝටන් YouTube කරලා බලන්න ඔයාලා හොයාගන්න පුළුවන් Instagram වල හැම platform එකේම ඉන්නවා ඒ වගේම ඇන්ඩ්‍රියු හියුබර්මන් මේගොල්ලෝගේ confidence එකත් එක්ක තමයි actually මේ part එක මම කතා කරන්නේ okay so නිින්ද improvement එකක් තියෙනවා අශ්වගන්ධ පාවිච්චි කරනකොට ඒකට studies උත් තියෙනවා ඒ නිින්ද improvement එකෙන් අපිට මොනවා හරි මේ වගේ දෙයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝස් බලලා තියෙනවා නම් දැකලා තියෙනවා fat loss වල improvement එකක් දකින්න පුළුවන් හොඳට නිදා ගන්නවා නම් right සාමාන්‍ය මිනිස්සුන්ට මේ කාලේ තියෙන ප්‍රශ්නයක් තමයි ඔහේ sleep pattern එක හිතන ලාට මාරු කරනවා. මමත් එහෙමයි. I'm not special. මටත් ඔය issue එක තියෙනවා. වැඩත් එක්ක ජීවිතේ විඳිනකොට ඔය ඔක්කොමත් එක්ක නිින්ද පොඩ්ඩක් කේස් වෙනවා. හැබැයි මේක modern ප්‍රශ්නයක්. right මේ light දාලා මේ රාත්‍රී කාලෙනුත් වෙලා වැඩක් ගන්න ඒක modern ප්‍රශ්නයක්. අපේ ඇඟ මේකට සම්පූර්ණයෙන් හැඩ ගැහිලා නැහැ. එතකොට මම හිතන්නේ මෙතන sleep improvement එකක් සාමාන්‍ය කෙනෙක්ට දකින්න පුළුවන් වෙන්නේ මොකද ඒ කට්ටියගේ sleep එක දැන්ටමත් අඩාල වෙලා තියෙන හන්ද. ඒක වෙන්න පුළුවන්. but I could be wrong on that. so සාමාන්‍ය කෙනෙක්ට උන fat loss improvement එක, muscle building improvement එක අශ්වගන්ධ පාවිච්චි කරලා ගන්න පුළුවන් කියලා මට ලොකු confidence එකක් තියෙනවා. හැබැයි ඩොක්ටර් හියුබර්මන් ඩොක්ටර් ලේන් නෝටන් කියනවා වගේ ඕක combination එකකින් වෙන්න පුළුවන්. sleep, testosterone increase, cortisol reduction and stress management හන්ද. so ඒ combination එකකින් වෙන්නත් පුළුවන්. but බලමු. ඒගොල්ලෝ ඉස්සරහට උනත් හොයාගන්නේ මම ඒගොල්ලෝ හොයාගන්න දේවල් වගේම වෙනත් අය මොනවද මේ ගැන කියන්නේ කියලා අපි තවදුරටත් ඉස්සරහට හොඳට ඩිස්කස් කරමු. but දැන් ඕගොල්ලොන්ට යම් අදහසක් තියෙනවා අශ්වගන්ධ වලින් effects මේ effects එකතුව අපිට positive දෙයක් ඇඟට දකින්න පුළුවන්ද? පුළුවන්. ඒ පුළුවන්කම 100%ක් තහවුරු කරන්න පුළුවන්ද? බෑ. හැබැයි ලොකු confidence එකක් තියෙනවා මේ පැත්තට. ඔයගොල්ලොන්ට මේ supplement එකට ආයෝජනය කරන එක මෝඩ වැඩක් නෙමෙයි කියලා මට කියන්න පුළුවන්. right? so that's good. දැන් අපි හරි direction එකට හැරිලා ඉන්නේ supplement එක at least ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ ගන්නකොට දන්නවා මොකක්ද ගන්න ඕනේ කියලා ගන්න එක හොඳයි කියලා දන්නවා. දැන් අපි මාත්‍රාව බලමු. දවසේ ගන්න වෙලාව මේව කොහොමද ට්‍රේනින් කරන කෙනෙක් හිතන්න ඕනේ. ඒ වගේම අතුරු ආබාධ මොනවාරි තියනවාද? ඒවට මුහුණ දෙන්න අපි හැඩ ගැහෙන්න මොනවද කරන්න ඕනේ. අශ්වගන්ධ dosing information. දවසකට කොච්චර ප්‍රමාණයක් ගන්නද? දවසේ කොයි වෙලාවකටද ගන්න? මිලිග්‍රෑම් 300 දවසට දෙවතාවක්. එතකොට මිලිග්‍රෑම් 300යි 600යි අතර මතක තියාගන්න product label එකේ බලන්න root එකද කියලා අපිට ඕනේ මුල. okay so ඒකෙන් extract කරපු මිලිග්‍රෑම් 300ක් 600ක් දවස ඇතුළත වේල් දෙකක් එක්ක right අපි කියමු මිලිග්‍රෑම් 600ක් ගන්නවා කියලා maybe lunch and dinner එක්ක මිලිග්‍රෑම් 300 okay ව්‍යායාම කරන කෙනෙක් මතක තියාගන්න workout එකට පස්සේ පාවිච්චි ගන්න. ඇයි workout එකට කලින් cortisol buffer ගන්න හොඳ නැහැ. ඇයි workout කරනකොට ඔයාගේ ඇඟේ cortisol increase එක වැදගත් energy metabolize කරන්න blood pressure manage කරන්න ඔයාගේ ඇඟට එන physical response එකේ stress එකට මුහුණ දෙන්න cortisol increase එක වැඩි වෙන එක වැදගත්. so ඒකට බාධා කරන්න යන්න එපා. ඔයාගේ training performance එකට බලපාන්න පුළුවන්. දැන් workout කරන කට්ටිය workout එකෙන් පස්සේ කැම වේලක් එකක් දෙකක් එක මිලිග්‍රෑම් 300 දෙකක් මිලිග්‍රෑම් 600 නිදා ගන්න කලින් ගන්න. කොච්චර කාලයක් මේ දෙගොල්ලොම මේක පාවිච්චි ගන්නද? සති දෙකක් තුනක් වගේ පාවිච්චි කරලා වැඩිම 4ක් පාවිච්චි කරලා cycle off ගන්න. ඊට පස්සේ ආයෙ cycle on ගන්න. right? සති කියනවා 2යි 4යි අතර average 2යි 4යි අතර තියාගන්න 2යි 4ක් පාවිච්චි කරනවා 2යි 4ක් පාවිච්චි නොකර ඉන්නවා. additional advice එකක් පාවිච්චි කරන කට්ටියට මම කලින් කිව්වා වගේ සති කීපයක් පාවිච්චි කරලා සති කීපයක් පාවිච්චි නොකර එහෙම cycle on off කරලා වාට එක continuously කරන්න පුළුවන්. but ඕක ඔයාගේ සාක්කුවට ගොඩක් බලපානවා. විශේෂයෙන්ම දැනුත් ඔයා supplements වලට යට කරනවා නම් creatine එකක් fish oil එකක් එහෙම ගන්න. තවත් ඕකට regular supplement එකක් දාගන්නවා කියන්නේ it's not going to make things easy, right? so එහෙම ප්‍රශ්න තියෙන කට්ටියට advice එකක් දෙනවා නම් ඕගොල්ලෝ මේක තියාගන්න ඔයාගේ ජීවිතයේ ආතතිය වැඩි වෙන කාලවල වලට. උදාහරණයක් හැටියට අලුතෙන් job එකක් පටන් ගත්තා නැත්නම් අලුත් රටකට migrate වුණා ජීවිතේම වෙනස් වෙනවා right ඒ වෙනසට මුහුණ දෙනකොට ආතතිය වැඩි වෙනවා ඒ ආතතියට මුහුණ දෙන්න මේ වගේ සප්ලිමන්ට් එකක් පාවිච්චි කරොත් සති කීපයක් ඒක හොඳ ඩිසිෂන් එකක් අපි හිතමු ආගේ නිින්දට උදව් වෙනවා මේක ගන්නවා කියලා ගන්න right honestly
සල්ලි තියෙනවා නම් බජට් එක තියෙනවා නම් නින්දට ආයෝජනය කරන එක ඒක හොඳ දෙයක්. ඒක දිගටම කරන්න. මොකද ඔයා වැඩි කාලයක් ජීවත් වෙනවා වගේම ජීවත් වෙන කාලේ ඊට හොඳට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් හැමදේම. නින්ද very important. ඔයාගේ ජීවිතෙන් තුනෙන් එකක් වා නිදාගන්නේ අතලෙකට නෙමෙයි. ඇඟ රිකවර් කරගෙන හොඳට ජීවිතය ගත ගන්න. Okay, so ඒක නිග්ලෙක්ට් කරන්න එපා. ඒක ආයෝජනය කරන්න. It's a good thing. දැන් budget issues තියෙන කට්ටිය maybe high stress time periods වලදී අලුත් job එකක් migrate වුණා නැත්නම් අලුතෙන් ළමයෙක් හම්බුණා right ඒ පළවෙනි සති කිප it's crazy tough ඒ වගේ situations වලදී ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් සාකෝරක් shape result එක ගන්න පුළුවන් perfect අශ්වගන්ධ පාවිච්චි කරන එකෙන් මොනවාරි අතුරු ආබාධ එන්න පුළුවන්ද ඔයාගේ liver එකට studies වලින් පෙන්නලා දීලා තියෙනවා නෑ එහෙම බය වෙන දෙයක් නෑ හැබැයි අපි අහලා තියෙනවා සමහර අය කියනවා මේක පාවිච්චි කරනකොට emotion අඩු ගතිය හැඟීම් අඩු ගතිය develop වෙන්න බලනවා කියලා ඒක විද්‍යාත්මක තහවුරු වෙලා නැහැ. ඒක එහෙම වෙනවද සමහර අයට වෙන්න පුළුවන්. මගේ අදහස මොකක්ද ඔය සම්බන්ධව? මම හිතන්නේ මගේ පළපුරුද්ද කියන්නකො මම පාවිච්චි කරපු කාලේ මට දැනුන දේ තමයි වෙනදට වඩා මම කරන වැඩේට ફોකස් කරන්න පුළුවන්. ජීවන බර right මේ මාසේ කුලිය ගෙවා ගන්න පුළුවන් වේද පුතාට සල්ලි දා ගන්න පුළුවන් වේද මේ වගේ responsibilities වලින් එන බර ඔළුවට එච්චර මට අර වෙනදා වගේ රෙජිස්ටර් වුණේ නැහැ. කරන වැඩේට ફોකස් කරන්න මට ඒ ફોකස් ඉම්ප්‍රූව්මන්ට් එකක් වගේ මම දැක්කා. So මම හිතනවා ඒ උනේ ආතතියේ මැනේජ්මන්ට් එක ආතතිය අඩුවීමක්. එතකොට මම වැඩි අර දේවල් ගැන හිතන්නේ නැතුව මම වැඩේට ફોකස් කරනවා. ඒක තමයි මම හිතන්නේ. but සමහර අය ඕක වෙන විදිහකට හිතන්න පුළුවන්. ඒගොල්ලෝ හිතන්න පුළුවන් මම දැන් අරව ගැන වැඩි හිතන්නේ නැහැ. මට ඒව ගැන කැක්කුමක් නැහැ කියලා. I don't think that's what's happening. Possibly අපි හිතමු හැංගීම් අඩු චරිතය අශ්වගන්ධ පාවිච්චි කරා කියලා. එයාට ඒ effect එක සමහරට amplify වෙලා දැනෙනවද දන්නෙත් නැහැ. right? මට නම් හැංගීම් තියෙනවා මම ෆිල්ම් වලට පවා අඬනවා. තාමත් අඬනවා අශ්වගන්ධ පාවිච්චි කරන කලිනුත් අඬනවා. I'm sure like कुछ होता है वैसे अनला इतने कोल्ड right अम्मा ना दोस्त yeah right कोई मिल गया वैसे अनला तीना yes animes वैसे मांग अंडे ना bro right so anyway side effects ගැන කතා කරනකොට අපිට liver එක ගැන බය වෙන්න දෙයක් නැහැ අපිට අපේ mood changes ගැන එච්චර worry වෙන්න දෙයක් නැහැ what about cortisol buffering in the long term ඔය සම්බන්ධව පොඩි ප්‍රශ්නාර්ථයක් තියෙනවා කියන්නේ අපි දිගු කාලිනව එක දිගට අශ්වගන්ධ පාවිච්චි කරනකොට අපේ cortisol levels buffer වෙන එකෙන් ඒ cortisol hormone එකේ තියෙන වෙනත් වගකීම් වලට බලපානවාද මම අර කලින් mention කරේ අන්න එතනදී තමයි long term ප්‍රශ්නේ වල තියෙන්නේ so ඒකයි මම recommend කරන්නේ සති කීපයක් පාවිච්චි කරලා සති කීපයක් පාවිච්චි නොකර ඉන්න මොකද මම honestly දන්නේ නැහැ long term cortisol buffering වලින් මොකක්ද actually හැමෝටම ඇඟට වෙන්නේ මොකද cortisol responsibilities අඩාල වෙනවා නම් ඔයාගේ metabolic health එකට energy utilization වලට බලපාන්න පුළුවන්. ඔයාගේ blood pressure වලට manage කරන එකට බලපාන්න පුළුවන්. ඔයාගේ blood sugar management එකට බලපාන්න පුළුවන්. ගොඩක් පැති වලින් මේක affect වෙන්න පුළුවන්. immune system එකට. So we need to be cautious. ඒ හන්ද මම කියපු advices ටික හොඳට ඔළුවට දාගන්න. කාලය පාවිච්චි කරන කාලය පාවිච්චි නොකර ඉන්න dosages ගැන හිතන්න දවසේ පාවිච්චි කරන වෙලාව ගැන හිතන්න මොකද ඔයා workout එකට කලින් පටන් ගත්තොත් workout එකට කලින් පාවිච්චි කරන්න පුරුද්දක් හැටියට තියාගත්තොත් ඒක ඔයාගේ training performance එකට බලපාන්න පුළුවන් ඒකත් honestly එක පැත්තකින් බැලුවොත් side effect එක so ashwagandha useful supplement එක but be strategic in how you use it ඔයාගේ budget එක ඔයාගේ requirement එක අනුව ඕනම සප්ලිමන්ට් එකක් වගේ ඉන්ඩිවිජුවල් මට්ටමකින් මේක බලපාන්න පුළුවන්. ඒ නිසා ඔයාට මේ වෙලාවේ ලෙඩක් තියෙනවා නම් වක්ගඩු වල liver වල blood pressure whatever මොකක් හරි ලෙඩක් ගිහලා වෛද්‍යවරයෙක් හම්බෙන්න. ඔයා ගැබිනි කාන්තාවක් නම් ගිහලා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න. සාමාන්‍ය healthy individual කෙනෙක් මේක මම කියපු විදිහට පාවිච්චි කරන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. alright guys. අශ්වගන්ධ වීඩියෝ එකේ අපි ගොඩක් දේවල් ඩිස්කස් කරා. මම හිතනවා practical information එකක් හම්බෙන්නේ නැති කියලා. අපේ online coaching service එකක් තියෙනවා. e-book එකක් තියෙනවා. මම පෞගේ මාසේ actually workout reviews වගේක් කරා. ඔයගොල්ලෝ දැක්කද දන්නේ advertisements හැමතැනම මම දැම්මා. workout reviews මම 100ක් විතර කරා. මේ workout reviews 100 කරලා මම ඒගොල්ලන්ට feedback දීලා මම actually ඒකෙන් පොඩි වීඩියෝ එකක් හදාගන්න පොඩි idea එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය schedules වල වෙන common mistakes මේ ලංකාවේ right ලංකාවේ තියෙන schedules වල. so ඒ වගේ වීඩියෝ එකක් කරන්න මට අරමුණක් තියෙනවා. ඒ වගේම මට ඕනේ ඔයගොල්ලන්ට මේ අඩුව පුරවන workout program එකක් නොමිලේ දෙන්න. හැබැයි ඒක general workout එකක් guys ඒක individual මට්ටමේ personalize කරලා දෙනවා නෙමෙයි but අර
common routines වල තියෙන common gaps පුරවන schedule එකක්. සති 6ක එකක්, සති 12ක එකක්. ඒතන පොඩි තියෙනවා මම අර විකුණන දේකුත් ඒක මම පස්සේ කියන්න. දැනට බොහොම ස්තුතියි රැඳිලා සිටියාට මෙච්චර වෙලාවක් හිටියා කියන්නේ අනිවාර්යෙන්ම අපි ගැන හැක්කුමක් තියෙනවා. thumbs up එකක් දාන්න, share කරන්න, do all that good stuff. දැන් YouTube community section එකට ගිහිල්ලා මම මේ දවස් දැන් මේ වීඩියෝෙන් පස්සේ මම අලුතෙන් polls එකක් දාලා මම ප්‍රශ්න වගේක් අහලා ඊට පස්සේ ඊගා වීඩියෝ එක finalize කරනවා. ගිහිල්ලා engage වෙන community section එකත් එක්ක right හැමදාම YouTube channel එක බලන්න බලන පට්ට awesome යාළුවොත් එක්ක බෙදාගන්න. alright guys, see you in the next video.